ආයුබෝවන් හිතවත් යාළුවනේ. අද බලන්න යන්නේ සුපිරිම චැටිං ඇප්ලිකේෂන් එක ගැන තමයි බලන්න යන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක බලන ඕන්ලයින් රේවල ෆ්‍රී චැටිං කරා ගන්න පුළුවන් සුපිරිම ඇප්ලිකේෂන් එකක් යූස් කරලා බලන්න. YouTube channel එක ඔයාලා අලුතෙන් බලන සබ්ස්ක්‍රයිබ් කරා ගන්න. ඒ වගේම බෙල් බටන් එකක් ඒකේ ඕල් කියලා තියෙන ඔප්ෂන් එක දී ගන්න. එතකොට දැන් අපි දාන අලුත් වීඩියෝස් හැම නොටිෆිකේෂන් එයි. මේ ඇප්ලිකේෂන් එක ලින්ක් එක බලන වීඩියෝ එකට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් දෙන්න. ඒකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරා ගන්න. ඒ වගේම ඔයාලා YouTube එකේ වීඩියෝ බලනවා නම් ලයික් එකක් කරන්න, ෂෙයාර් එකක් කරන්න. කරන ෂෙයාර් එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට එහෙම නැත්නම් WhatsApp වලට යාළු කට්ටියට ෂෙයාර් කරන්න. Facebook page එක ඇවිල්ලා ලයික් කරලා නැත්නම් ලයික් කරා ගන්න. මේ ඇප්ලිකේෂන් එක ලින්ක් එක බලන වීඩියෝ එකට උඩින් දෙන්න. ඒකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරා ගන්න. මෙන්න මේ විදිහට බලන වීඩියෝ එකට උඩින් දෙන්න. ඒකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරා ගන්න. ඒ වගේම ඔයාලා Facebook එකේ වීඩියෝ බලනවා නම් ලයික් එකක් කරන්න, ෂෙයාර් එකක් කරන්න, කරන ෂෙයාර් එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට නැත්නම් WhatsApp වලට යාළු කට්ටියට ෂෙයාර් කරන්න. යාළුවනේ අපි බලන්න යන ඇප්ලිකේෂන් එක ඇවිල්ලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි. මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරපුවට පස්සේ ඔයාලන්ට ඇවිල්ලා allow permission ඉල්ලනවා. ඒ allow permission එක කියන්නේ Google එකේ ඇවිල්ලා ඔයාලන්ට ඇවිල්ලා sign up, ඒ වගේම Facebook එකේ ඇවිල්ලා sign up කරන ගිය ඒක කරා ගන්න. ඊට පස්සේ බලනවා උඩ තියෙන ඔයාලන්ට ඇවිල්ලා woman for 18, ඒ කියන්නේ අවුරුදු 18 ඉඳන් 35 වෙනකන් ඇවිල්ලා මේකේ තියෙන. ඉතින් ඔයාලන්ට ඇවිල්ලා ප්‍රොෆයිල් එහෙම බලා ගන්න පුළුවන්. ඕපන් වුණාට පස්සේ මෙන්න මේ විදිහටම ඕපන් වෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා ගොඩක්ම ඩීටේල්ස් එහෙම ඉල්ලන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඕපන් වුණාට පස්සේ මේක ඇවිල්ලා බලා ගන්න පුළුවන් ඕනම ෆොටෝස් එහෙම දාලා තියෙනවා. ඉතින් සාමාන්‍ය ඔයාලා එක ප්‍රොෆයිල් එකක් වීව් කරන මෙන්න මේ විදිහට එයාලගේ ප්‍රොෆයිල් එහෙම වීව් වෙනවා. ඊට පස්සේ පල්ලෙහා බලනවා එයාලගේ ප්‍රොෆයිල් ෆොටෝස් ඒ වගේම ලයික් කරන ඒ වගේම මැසේජ් කරන මේකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලන්ට ඇවිල්ලා මැසේජ් එහෙම කරා ගන්න පුළුවන්. සාමාන්‍ය ඇවිල්ලා ඔයාලන්ට ඇවිල්ලා මේකේ ඇවිල්ලා බැලුවනම් මැසේජ් එහෙම ඔයාලන්ට ඇවිල්ලා කරා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඇවිල්ලා මැසේජ් කරලා ඊට පස්සේ එයාලත් එක්ක චැට් ඇවිල්ලා කරා ගන්න පුළුවන්. ඉතින් සුපිරිම ඇප්ලිකේෂන් එකක් යූස් කරලා බලන්න. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා ඔයාලන්ට ඇවිල්ලා ෆ්‍රී චැට් ඇවිල්ලා කරන්න ඕන කියලා හිතුවනම් මේක ඇවිල්ලා ඕනම ප්‍රොෆයිල් එහෙම තියෙනවා. ඔයාලා කාත් එක්ක චැට් කරන්න ඕන කියලා හිතනවද ඒ කට්ටියත් එක්ක ෆ්‍රී චැටින් එහෙම කරා ගන්න පුළුවන්. සුපිරිම ඇප්ලිකේෂන් එකක් යූස් කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලන්ට කැමති වුණොත් ලයික් එකක් දෙන්න, ෂෙයාර් එකක් දෙන්න. ආයේ මේ වගේ හොඳ වීඩියෝ එකක ඇවිල්ලා හම්බෙන්න.